අයිබෝන් පුතේ සියලු දෙනාටම. ඉතින් 10 ශ්‍රේණියේ දරුවන් විදිහට ඔයාලා ලෑස්තිලා ඉන්නේ සිලෝන් ඔන්ලයින් බිස්නස් ස්කූල් එක ලොකු දැනුමක් ලබා ගන්න. පොඩි දැනුමක් නෙවෙයි ලොකු දැනුමක් ලබා ගන්න ඉතිහාසයේ විෂය සම්බන්ධයෙන්. ඉතින් අපි එදා සාකච්ඡා කරා 10 ශ්‍රේණියේ පළවෙනි පාඩම ශ්‍රී ලංකාව තුල වැදගත් වුණු වටිනා පොත්පත් රැසක් ග්‍රන්ථ රැසක් ඒ වගේම අපි දැන් ඉස්සරහට කතා කරනවා පුරාවිද්‍යාත්මක වශයෙන් වැදගත් වුණු දේවල් පිළිබඳව පුරාවිද්‍යා මූලාශ්‍ර. ඉතින් මේ ඔක්කොම එකතු වුණාම ඉතිහාසය ඉගෙනීමේ මූලාශ්‍රය ලෙස අපි ඒ දේවල් හඳුනා ගන්නවා. ඒතර මේ ඉතිහාසය ඉගෙනීමේ මූලාශ්‍රය ගැන තමයි අපි මුලින්ම මුල් පාඩමෙන්ම හඳුනා ගන්න තියෙන්නේ. මොකද ඉතිහාසය ඉගෙන ගන්නට තියෙන විවිධ පොත්පත් ඒ වගේම පුරාවිද්‍යාත්මක වටිනාකමක් තියෙන දේවල් අපිට වැදගත්. මොකද ඒව තමයි අපේ රටේ අනන්‍යතාවය පෙන්වුම් කරන්න තියෙන එකම සාධක. ඒවා අපි අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්නට ඕනේ. 10 ශ්‍රේණියේ පළවෙනි පාඩමට ඇතුළත් කරලා තියෙන්නේ ඔය හේතුව නිසාම තමයි ඒ කොටස්. හරි. ඉතින් සියලු දරුවන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි ලොකු වැඩ කොටසක් කරන්න ඉදිරියට ලෑස්තිලා ඉන්නවා පුතේ. සාමාන්‍ය පෙළ විභාගය ඉලක්ක කරගන්න ඔබ. මොකද සාමාන්‍ය පෙළ කියලා කියන්නේ 10 සහ 11 කියන ශ්‍රේණි දෙකම එකට එකතු වුණාම හැදෙන ඒ සිලබස් එකට. එතකොට 10 ශ්‍රේණිය ශක්තිමත් වුණොත් තමයි අපිට 11 ශ්‍රේණියත් හොඳින් කරගෙන ඒ සාමාර්ථයකට යන්න පුළුවන් හැකියාව තියෙන නිසා 10 වසර කියලා කියන්නේ අනිවාර්යෙන්ම ඔබ ශක්තිමත් කරගන්න ඕනේ, දැනුමින් පෝෂණය වෙන්න ඕනේ වසරක්. ඒක ඔළුවට අරගෙන හැම වෙලේම උත්සාහ කරන්න, වැඩ කටයුතු කරන්න. හරි. හරි පුතේ. එතකොට අපි අද සාකච්ඡා කරනවා 10 ශ්‍රේණියේ පළමු පාඩම වන ඉතිහාස ඉගෙනීමේ මූලාශ්‍රය කියන පාඩමේ ඉතුරු කොටස. අපි මේ වෙනකම්ම කතා කරා ඉතිහාසය ඉගෙනීමේ මූලාශ්‍ර මොනවද? ඒවා වර්ග කලේ මොන ආකාරයකද? සාහිත්‍ය වශයෙන්, පුරාවිද්‍යාත්මක වශයෙන් ඒවා වර්ග කළා අපි දැනගත්තා. සාහිත්‍ය මූලාශ්‍ර කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි දේශීය සාහිත්‍ය මූලාශ්‍රය, අනිත් එක තමයි විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය. එතකොට ඒවත් විවිධ ග්‍රන්ථ විදිහට කොටස් වලට බෙදෙනවා. අපි දැන් ඊට පස්සේ කතා කරනවා විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය පිළිබඳවත්. විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය කියන්නේ මොනවද? අපි හඳුනාගත්තා. එතකොට අපේ රටේ ලේඛකයන් අපේ රට ගැනම සඳහන් කරලා තවත් රටවල් ඇතුළත් කරලා ඒ ඉතිහාසය සඳහන් කරලා වෙන්න පුළුවන්. අපේ රටේම ලේඛකයන් ලියූ ග්‍රන්ථ වාර්තා සටහන් වගේ දේවල් දේශීය සාහිත්‍ය මූලාශ්‍ර ලෙස. ඒ වගේම විදේශ රටක ලේඛකෙක් ලියන ලද අපේ ලංකාව ගැනත් තොරතුරු සඳහන් කරලා සැකසූ ග්‍රන්ථයක් වේ නම්, සටහනක් වේ නම් එය විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර ලෙස අපි හඳුනාගත්තා. එතකොට අපේ ලංකාවේ පැරණිම වංශ කතාව දන්නවා අපි මොකක්ද කියලා. ඒ තමයි දීප වංශය. ඒ වගේම අඛණ්ඩ ඉතිහාසයක් ලියවී ඇති ග්‍රන්ථය ඒ තමයි මහා වංශය. ඒ වගේම එක මාතෘකාවක් මූලික කරගෙන ලියූ තවත් ධර්ම ග්‍රන්ථ සහ වෙනත් සාහිත්‍යමය වශයෙන් වැදගත් වෙන ග්‍රන්ථ අපි ඉගෙන ගත්ත බෝධි වංශය, නිකාය සංග්‍රහය, තූප වංශය, ධාතු වංශය, සද්ධර්මාලංකාරය වගේ ග්‍රන්ථ. එතකොට ප්‍රශස්ති කාව්‍ය, හටන් කාව්‍ය, ඒ වගේම සංදේශ කාව්‍යයන් ඕවා පිළිබඳව අපි දැනුමක් ලබා ගත්තා පුතේ. ඉතින් මේ දේශීය සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව හොඳ දැනුමක් ඔබට තියෙන්නට ඕනේ. දීප වංශය පැරණිම දේශීය සාහිත්‍ය මූලාශ්‍රය ලෙස, මහා වංශය අඛණ්ඩ ඉතිහාසයක් ලියවී තිබෙන ලංකාවේ වැදගත් මූලාශ්‍රයක් ලෙස ඔබ අනිවාර්යෙන් මතක තියාගන්න ඕන. ඒකට එහි කර්තෘවරුන් පිළිබඳව යම් යම් ග්‍රන්ථවල කර්තෘවරුන් අපිට මතක තියාගන්න වෙනවා පුතේ. ඒවා ගැන ඔබ අවබෝධයෙන් ඉන්නට ඕනේ. හරි. ඉතින් අපි දැන් මින් ඉදිරියට කතා කරනවා
විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර ගැන අපි මං හිතන විදිහට අපි අවසානයේදී අර දේශීය සාහිත්‍ය මූලාශ්‍ර 10ක් ඇතුළත් යුග 3ක කවියක් ඒ යුග 3ක් ඇතුළත දේශීය සාහිත්‍ය මූලාශ්‍ර 10ක් සම්බන්ධ වෙච්ච කවියක් ඉගෙන ගත්තා. ඒකෙන් පස්සේ තමයි අපි දැන් මේ කොටස කරන්න සූදානම් වෙන්නේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව. අපි සාකච්ඡා කරමු. ඉතින් ඔබ වැදගත් වටිනා කියන දේවල් අපි කතා කරනකොට සටහන් කරගන්න. ඒක ඔබට ලොකු වැදගත්කමක් වෙයි. මොකද ඉදිරියේදී ඔබ පාඩම් කරන්නට ඕනේ. ඒවා මතක තබා ගන්න සැරෙන් සැරේ ප්‍රායෝගිකව ඒවා ප්‍රශ්න පත්‍රවලදී උනත් ලියලා මතක තබා ගන්න ක්‍රමවේද සකස් කරගන්න. හැම වෙලේම ඇක්ටිව් වෙලා ඉන්න ඕනේ. එතකොට තමයි අපිට දැනුම වර්ධනය කරගන්න පුළුවන්. හරි අපි යමු පාඩමට. විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියන්නේ මොනවාද? ඒවා වලින් ලැබුණු ප්‍රයෝජනය මොකක්ද? අපේ ලංකා ඉතිහාසයේ ගොඩනැගීමේදී බලමු. පුතේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය මුලින්ම ඔබ සටහන් කරගන්න අපි සටහන් කරගන්න ගමන්ම මේවා සාකච්ඡා කරමු. මොකද නිකම්ම නිකන් දේශනාවක් වුණොත් එහෙම ඔබට ආයෙ දවසක එක මතක නැති වෙයි. ඔබ ආයෙ දවසක බලා ගන්න නම් ආයෙ මතක් කරගන්න නම් ටිකක් සටහනක් දාලා ඉන්න. අපි අධ්‍යාපන ක්‍රමයේ ඉතින් ඕක තමයි දැනට. ඒ විදිහට අපි කරමු. එතකොට මතක තියෙයි ඔබට මේ දේවල්. විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය කියලා ලියාගන්න. හරි. ඉතින් පුතේ මේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය කියලා කියන්නේ විදේශීය ලේඛකයන් සමහර වෙලාවට භික්ෂුන් වහන්සේලා වෙන්නට පුළුවන්. වෙළෙන්දු වෙන්න පුළුවන්. වෙනත් උගතුන් නැත්නම් සංචාරකයන්. ඔන්න ඔය වගේ අය ලංකාව පිළිබඳව විවිධ තොරතුරු ඇතුළත් කරලා වෙන රටවල් වලත් තොරතුරු ඇතුළත් කරලා ග්‍රන්ථ සම්පාදනය කරලා තියෙනවා. ඉතින් ඒවා අපිට වැදගත් වෙනවා. සමහර වෙලාවට දේශීය වශයෙන් වැදගත් වෙන සාහිත්‍ය මූලාශ්‍රයක නොමැති තොරතුරක් පවා විදේශීය සාහිත්‍ය මූලාශ්‍රයක තියෙන්න පුළුවන්. අන්න ඒකයි වැදගත්කම. ඒක සත්‍ය බවින් වැඩි වෙන්නත් පුළුවන්. නිසා විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියන්නේ වටිනාම මූලාශ්‍ර වර්ගයක්. අපි මේ කතා කරන මේ මූලාශ්‍ර කොටස් වල. අපි පොඩ්ඩක් සටහන් කරගමු මෙහෙම විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කියන්නේ මොකක්ද කියලා අපි දැනගන්නට ඕනේ. විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය අනුව විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය අනුව විදේශීය ලේඛකයන් විසින් අප රට ගැනද සඳහන් කර ලියූ ග්‍රන්ථ
වාර්තා සටහන් ග්‍රන්ථ වාර්තා සටහන් වැනි දේය. හරි එතකොට අපේ ලංකාව තුල විදේශ සාහිත්‍ය මූලාශ්‍ර රැසක් ලියවිලක් තියෙනවා. සමහර වෙලාවට වෙන රටක ඉඳන් අපේ ලංකාව ගැන සඳහන් කරපු විදේශීය සාහිත්‍ය මූලාශ්‍රත් තියෙනවා. අපි ඒවා තමයි වෙන වෙනම පුතේ හඳුනාගන්නේ. එතකොට ලංකාවට පැමිණ තොරතුරු සැපයූ විදේශීය ලේඛකයන් ඉන්නවා. එයාලා ලංකාවට ඇවිල්ලා ලංකාවේ තියෙන තත්ත්වය, ඉතින් දේශපාලනමය, එතකොට සමාජ, ඒ වගේම ආර්ථික ඒ අංශ කෙරෙහි අවධානය යොමු කරලා විශේෂයෙන්ම ආගම පැත්තත් වැඩිපුරම බැලුවා. ඒවා ගැන බලලා අපේ ලංකාව ගැන තොරතුරු සමකාලීනව ලියූ ලේඛකයෝ ඉන්නවා ගොඩක්. විදේශීය ලේඛකයන් විදිහට සංචාරකයෝ ඉන්නවා, භික්ෂුන් වහන්සේලා ඉන්නවා. සමහර විට අහම්බෙන් ලංකාවට ආපු විදේශීය නාවිකයන් වගේ අය ඉන්නවා. අපි ඒවා ගැන කතා කරමු. ඉතින් ලංකාවට ඇවිල්ලා තොරතුරු හොයාගෙන ලියූ ලේඛකයොත් ඉන්නවා. ඒ වගේම ලංකාවට නොපැමිණ වෙන අයගෙන් තොරතුරු අසා දැනගෙන භික්ෂුන් වහන්සේලාගෙන් වෙන්න පුළුවන්. එතකොට වෙලෙන්දුන්ගෙන් වෙන්න පුළුවන්. ඒ අයගෙන් තොරතුරු අසා දැනගෙන වෙන රටක ඉඳගෙන ඒ ලේඛකයා ලංකාවට එතකොට ඇවිල්ලා නැහැ. වෙන රටක ඉඳගෙන තමයි ලියන්නේ ලංකාව ගැන. ඉතින් එහෙම අයත් ඉන්න. සමහර විට ඉතින් ඒ සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනය කරද්දී ගොඩක් වෙලාවට අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මේ ලියලා තියෙන්නේ මේ අහලා දැනගෙන ලියපු එකක් නේ. කවුරු හරි කියපු එකක් නේ ලියලා තියෙන්නේ. එතකොට මේ කියපු කෙනා ඇත්ත කිව්වත් බොරු කිව්වත් අර ලේඛකයා ලියනවා. එතකොට ඒ ග්‍රන්ථ පරිශීලනය කරද්දී අපි හැම වෙලේම සැලකිලිමත් වෙන්න ඕනේ. මේවා ලියලා තියෙන දේවල් ඇත්තද බොරුද කියලා හඳුනා ගන්න. එකයි තර්කානුකූල බව කියලා කියන්නේ මේ ඉතිහාස විෂය ඉගෙන ගන්නකොට ඒ වලින් අපිට ඒ තර්කානුකූල බව ඉබේම ඇති වෙනවා. හරි. ඉතින් අපි ඉස්සල්ලාම් පුතේ කතා කරනවා ලංකාවට පැමිණ තොරතුරු වාර්තාගත කරන ලද ලේඛකයන් හා ඔවුන්ගේ ග්‍රන්ථ ගැන. හරි පුතේ. එතකොට ලංකාවට පැමිණ ලංකාවේ තොරතුරු ලේඛනගත කළ ලේඛකයන් ගත්තොත් එහෙම චීන, අරාබි, පෘතුගීසි, ඕලන්ද, ඉංග්‍රීසි වගේ ජාතිකයන් ඒ රටවල් වලින් ආපු අය තමයි ඉන්නේ. ඒ මූලාශ්‍රය අපි හඳුනගන්නේ මේ විදිහට. චීනෙන් ආව ලේඛකයෙක් නම් එතකොට එයා ග්‍රන්ථයක් ලියලා දිනවා ලංකාව සම්බන්ධ කරලා ඒක චීන මූලාශ්‍රයට තමයි අයිති වෙන්නේ. එතකොට විදේශ සාහිත්‍ය මූලාශ්‍ර අපි හඳුනගන්නේ ඒ රටත් එක්ක. ඒකත් ඔබ මතක තියාගන්න හොඳයි. හරි. අපි ඉස්සල්ලාම සටහන් කරගමු. ලංකාවට පැමිණ මෙහෙම ලියා ගන්නකො තරු ලකුණක් දාලා කරුණක් විදිහට ලංකාවට පැමිණ තම ලේඛනවලට තොරතුරු සැපයූ ලංකාවට පැමිණ තම ලේඛනවලට තොරතුරු සැපයූ විදේශ ලේඛකයන් ලේඛකයන් හා එතනින්ම ලියන්න. ලේඛකයන් හා ඔවුන්ගේ ග්‍රන්ථ
හරි පුතේ. ඔයගලන්ට පේනවා ඇති මූලාශ්‍ර කිහිපයක් තියෙනවා එක එක රටවල් අනුව බෙදලා. ඒතර චීන මූලාශ්‍රය ගත්තොත් එහෙම පාහියන් හිමියන්ගේ දේශාටන වාර්තා වැදගත් වෙනවා. උන්වහන්සේ ලංකාවට ඇවිල්ලා බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරයක් තමයි කියන්නේ. මහා නාම කියන රජුගේ කාලේ තමයි ලංකාවට මේ පාහියන් හිමියන් ඇවිල්ලා තියෙන අනුරාධපුර යුගයේදී බෞද්ධ රාජධානි පිළිබඳ විස්තරයක් ලියලා තියෙන ග්‍රන්ථයක්. එතකොට ලංකාවේ මේ බෞද්ධ රාජධානිය ගැනත් උන්වහන්සේ රචනා කරලා තියෙනවා තමන්ගේ වාර්තාවල. අරාබි මූලාශ්‍රය. එතකොට අරාබිය මැද පෙරදිග රටේ ප්‍රදේශයෙන් පැමිණි රටින් ආපු බොහෝ දෙනෙක් ඉන්නවා. ඒ අතර ඉබන් බතූතා වැදගත් වෙනවා. ඉබන් බතූතාගේ දේශාටන වාර්තා වැදගත්. එයාගේ සුලේමාන් වගේ අයත් ඇවිල්ලා තියෙනවා. මේක සටහන් වෙන්නේ නැහැ ඒක. ඉබන් බතූතාගේ දේශාටන වාර්තා. ඉබන් බතූතා ලංකාවට එන්නේ පුතේ ක්‍රිස්තු වර්ෂ 1344 දී. ගම්පොළ කියන යුගයේදී තමයි ඉබන් බතූතා ලංකාවට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ පෘතුගීසි මූලාශ්‍ර. රිබෙයිරෝගේ ලංකාව පිළිබඳ ග්‍රන්ථය නැත්නම් රිබෙයිරෝගේ ලංකා ඉතිහාසය කියලාත් කියනවා. ඒක ඊටාම වැදගත් ග්‍රන්ථයක්. ලංකාවේ ඒ පෘතුගීසි කාලය තුල සිදු වුණු විශේෂ දේවල් අපිට හඳුනා ගන්නත් පුළුවන් ඒකේ. ඕලන්ද ලන්දේසි මූලාශ්‍රය. එතකොට ඕලන්දය සිට පැමිණි පිලිප්පස් බැල්ඩියස්ගේ ලංකා පුරාවෘත්තය කියලා අපි හඳුනා ගන්නවා ඒ විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය. බැල්ඩියස්ගේ ලංකා පුරාවෘත්තය අපිට වැදගත් ඕලන්ද මූලාශ්‍රයක් විදිහට. ඉංග්‍රීසි මූලාශ්‍රය රොබර්ට් නොක්ස් දෙවන රාජසිංහ රජුගේ කාලයේදී ලංකාවට අහම්බෙන් ආපු නාවිකයෙක් තමයි රොබර්ට් නොක්ස් කියලා කියන්නේ. ඔහුව රජු ඔහුට දඬුවමක් ලබා දෙනවා. ඉර කරනවා. හැබැයි ඒ කාලයේදී ලැබූ අත්දැකීම් ඔහු මිනිස්සු ගැන ගොඩාක් අධ්‍යයනය කරා. ලංකාවේ මිනිස්සු ගැන මිනිස්සුගේ චර්යා රටාවන් දැනගත්ත හරියට මොන වගේද මේ මිනිස්සු අනිත් අපේ රට එයාගේ රට එංගලන්තය ඊට වඩා වෙනස් මිනිස්සු ඒ වගේම සංස්කෘතිය වෙනස් සිරිත් වෙනස් හැසිරෙන විදිහ ගති පැවතුම් මේ හැමදේම වෙනස්. ඒ හැමදේම එකතු කරලා හරි ලස්සන නවකතාවක් වගේ පොතක් ලියනවා පුතේ. ඒ තමයි එදා හෙළදිව. රොබර්ට් නොක්ස් එදා හෙළදිව රචනා කරනවා. ඒක ඔහුගේ අත්දැකීම් ඔස්සේ තමයි ලංකාව තුළ ඔහු අත්දැක්ක දේවල් සහ ඔහු මේ මිනිස්සු ගැන සිතූ දේවල් තමයි බොහෝමයක් තියෙන්නේ. ඔහු හොඳ දක්ෂ චිත්‍ර ශිල්පියෙකුත් වෙනවා. ඔහුගේ සමහර චිත්‍ර පවා ඔය 10 අසල අච්චුපදේව දේවනරාජසිංහ රජතුමාගේ චිත්‍රයක් තියෙනවා. ඒ වගේ චිත්‍ර ප්‍රසිද්ධ චිත්‍ර විදිහට ඉතිහාසයේදී අපිට වැදගත් වෙනවා. ඒකත් වැදගත් මූලාශ්‍රයක් විදේශීය වශයෙන්. එතකොට මේ තියෙන මූලාශ්‍ර ටික පුතේ ලංකාවට පැමිණ තොරතුරු වාර්තාගත කළ ලේඛකයන්ගේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර. ඕවා අපිට ගොඩක් වෙලාවට වැදගත් වෙනවා. සමහර සාහිත්‍ය මූලාශ්‍රවල සාහිත්‍ය මූලාශ්‍ර මේ මූලාශ්‍ර වලින් දේශීය සාහිත්‍ය මූලාශ්‍ර නොමැති තොරතුරු පවා අපිට ලබා ගන්න පුළුවන්. හරි. ඔබ දැන් මේ වගුව සටහන් කරගන්න මාතෘකාව යටි.
පුතේ ඉවර වෙලා කියන්න. හරි සර්. හරි පුතේ අපි බලමු. මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති ද්‍රවිඩ මූලාශ්‍ර කිහිපයක් තියෙනවා. මේ ද්‍රවිඩ මූලාශ්‍ර සිලප්පදිකාරම් මණිමේකලෙයි පදිරු පත්තු කියන මූලාශ්‍ර ටික වැදගත් වෙනවා විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර අතර ද්‍රවිඩ මූලාශ්‍ර ද්‍රවිඩ සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනය කරද්දී මේවා වැදගත් වෙනවා. ඒවා ටිකත් සටහන් කරගන්න. ද්‍රවිඩ මූලාශ්‍ර කියලා ලියලා සිලප්පදිකාරම් මණිමේකලෙයි පදිරු පත්තු සිලප්පදිකාරම් මණිමේකලෙයි පදිරු පත්තු
හරි සර්. හරි පුතේ අපි එහෙනම් ඊළඟ කොටසට යමු. හරි ඒ වගේම තවත් වැදගත් දේශීය මූලාශ්‍ර විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර කිහිපයක් තියෙනවා. මේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර නම් පුතේ ලියලා තියෙන්නේ ලංකාවේ ඉඳන් නෙමෙයි. ලංකාවේ තොරතුරු සටහන් කරලා වෙනත් රටක ඉඳගෙන ලියූ මූලාශ්‍ර. එතකොට අපි දැන් කතා කරන්නේ තොරතුරු අසා දැනගෙන වෙනත් රටක සිට ලියූ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර. ලියා ගන්න මාතෘකාව. තොරතුරු අසා දැනගෙන වෙනත් රටක සිට ලියූ විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය. හරි පුතේ. එතකොට අපි බලමු දැන් ඒවා කිහිපයක්. ග්‍රීක මූලාශ්‍රය ගත්තොත් එහෙම Periplus of the Erythraean Sea කියන මූලාශ්‍රය අපිට වැදගත් වෙනවා. ඒක මතක තියාගන්න අවශ්‍යතාවයකුත් නැහැ. උනාට ඔබ සටහන් කරගන්න. කොහේ හෝ දවසක මතක් මේ අවශ්‍ය වෙයි. ඇරිස්ටෝටල්ගේ ඩිමුන්ඩෝ ඕක තමයි ලංකාව ගැන ලියවුණු මුලින්ම ලියවුණු විදේශීය සාහිත්‍ය මූලාශ්‍රය. ලංකාව ගැන ඉස්සෙල්ලාම ග්‍රන්ථයක ලියවුණු මොකක් හරි තොරතුරක් ලියවුණා නම් ඒ තමයි ඩිමුන්ඩෝ කියන ග්‍රන්ථය. ඇරිස්ටෝටල්. ඒ වගේම මෙගස්තිනිස්ගේ ඉන්ඩිකා. මෙගස්තිනිස් කියලා කියන්නේ ඉන්දියාවේ චන්ද්‍රගුප්ත මෞර්ය කියන අධිරාජ්‍යයාගේ රාජ සභාවේ ග්‍රීක තානාපතිවරයා. එතකොට ඔහු ඉන්දියාව ගැන වැඩි තොරතුරු සටහන් කරන ගමන් ලංකාව ගැනත් තොරතුරු කිහිපයක් එහි සටහන් කරලා තියෙනවා පුතේ. මෙගස්තිනිස්ගේ ඉන්ඩිකා ග්‍රන්ථය වැදගත් වෙනවා. ඒ වගේම ටොලමි කියන්නේ තව විශේෂ කෙනෙක්. ලෝක සිතියම නිර්මාණය කරන්නෙත් මුල්වරට ක්ලෝඩියස් ටොලමි විසින්. ඒ වගේම ඔහු අමතක කරේ නෑ ලංකාවත් ඕකට ඇතුළත් කරන්න. ලංකා සිතියමත් ඔහු ඇත්තටම දක්ෂයෙක් කියලා කියන්නේ බලන්න ලංකාව ඒ ලෝක සිතියමට ඇතුළත් කරලා ලංකාවේ අභ්‍යන්තර පිහිටීම හරි ලස්සනට හරි ආකාරව ඔහු නිර්මාණය කරලා තියෙනවා. එතකොට සංසන්දනය කරනකොට අද මේ භූගෝලීය පිහිටීමත් එක්ක සෑහෙන දුරට ඒ ලංකාව නිර්මාණය කරලා තියෙනවා. හරි ඒක තමයි වැදගත්කම මේ දාර්ශනිකයන් මේ විද්‍යාඥයන්ගේ උගතුන්ගේ. එතකොට ටොලමි රචනා කරනවා ග්‍රන්ථයක්. ඒකේ නම තමයි භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය. මේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය කියන ග්‍රන්ථය තුල ලංකාවේ පිහිටීම ස්ථාන නාම වගේ දේවල් බොහෝ සෙයින් වැදගත් වෙනවා. ඔයාලා ලියනකොට ඕවා සටහන් කරගන්න පුතේ. මොකද මේ අමතර දේවල් මම කියලා දෙන්නේ ලියන ගමන් අමතක නම් මේ දැන් ටොලමිගේ භූගෝල ශාස්ත්‍ර ප්‍රවේශය ලියන ගමන් පැන්සලෙන් හරි ඔතනින් දාගන්න. ලංකාවේ පිහිටීම සහ ස්ථාන නාම තමයි ඕකේ සඳහන්. මේ වගේ වැදගත් දේවල් තියෙනවා. ඒවා ලියා ගන්න.
රෝම මූලාශ්‍රය ගත්තොත් එහෙම පිනිගේ නැචුරාලිස් හිස්ටෝරියා වැදගත් වෙනවා. ප්‍රොකෝපියස්ගේ පර්සියානු යුද්ධ වගේ ග්‍රන්ථ වැදගත් වෙනවා. අරාබි මූලාශ්‍රය ගත්තොත් එහෙම සුලේමාන්ගේ සෙරන්ඩිබ් ඒ වගේම අබු සයිඩ්ගේ සිල්සිලාත් අල් තවාරෙන් කියන කෘතියත් වැදගත් වෙනවා. චීන මූලාශ්‍රය ගත්තොත් එහෙම හියුන් සියෑන් නැත්තම් මේකේ තියෙනවා හියුන් සාන් කියලා හියුන් සියෑන් කියලා කියනවා. ඒ හියුන් සියෑන් භික්ෂුව එම භික්ෂුව ඉන්දියාවට වැඩම කරාට ලංකාවට වැඩම කරේ නෑ. පාහියන් හිමියන් වැඩම කරා ලංකාවට. හැබැයි හියුන් සියෑන් හිමියන් වැඩම කරේ නැහැ. ඉන්දියාවට නම් හියුන් සියෑන් හිමියන් වැඩම කරා. ඒතර ලංකාව ගැනත් තොරතුරු ඉන්දියාවට ආපු වෙලාවේ දැනගෙන ඔහු උන්වහන්සේ රචනා කරනවා. ඔහුගේ වාර්තාවලට ලංකාවේ තොරතුරුත් එකතු කරනවා. ඉන්දියානු මූලාශ්‍ර ගත්තොත් එම කෞටිල්‍යගේ අර්ථ ශාස්ත්‍රය වැදගත්. ඒක ඇත්තටම දේශපාලනය වශයෙන් පාලකයන්ට ඒ පාලන තන්ත්‍රයට වැදගත් වුණු ග්‍රන්ථයක්. කෞටිල්‍ය කියලා කියන්නේ චාණක්‍ය පඬිවරයා කියලා කියනවා මොහුට. චන්ද්‍රගුප්ත මෞර්ය අධිරාජ්‍යයාගේ රාජ සභාවේ සුවිශේෂීම පඬිවරයාම ඔහු. ඉතින් ඔහුට මේ පාලනය පිළිබඳව ලොකු අවබෝධයක් තිබුණු නිසා ඔහු පාලනය මෙහෙම වෙන්න ඕනි කියන එක සම්බන්ධව රචනා කරනවා ග්‍රන්ථ. අපේ ලංකාවේ සමහර පාලකයෝ පවා අතීතයේ පවාලකයෝ පවා මේ කෞටිල්‍යගේ අර්ථශාස්ත්‍රය අධ්‍යයනය කරලා තියෙනවා කියලා සඳහන් වෙනවා. ඒ වගේම මහා භාරතයේ රාමායනය රාජතරංගනී ඕවා ගොඩක් වෙලාට දේව කතා විදිහට තමයි යන්නේ පුතේ. ඒවත් ගොඩක් වෙලාට ඔය රාමායනේ අපේ ලංකාවේ මේ රාවණා රජතුමා පිළිබඳ ඒ රාම රාවණ යුද්ධය පිළිබඳව සඳහන් වෙනවා. මහා භාරතය වගේ ග්‍රන්ථවල ඒ දේව කතා එක්ක බැඳිච්ච හරි ලස්සන කතන්දර තියෙනවා. දැන් ඔය රූපවාහිනී සමහර අවස්ථාවල ඔය දේව කතා ක්‍රිෂ්ණ දෙවියන්ගේ කතා එහෙම යන්නේ ඒ වලින් අරගෙන තමයි මේ මූලාශ්‍රගත තොරතුරු නිර්මාණය කරන්නේ නාට්‍ය පවා. එතකොට ද්‍රවිඩ මූලාශ්‍ර ගත්තොත් එහෙම දිව්‍ය දානේ ස්කන්ධ පුරාණය පට්ටින්නප්පාලේ වගේ ග්‍රන්ථත් වැදගත් වෙනවා. සමහර වෙලාවට මේකේ වැඩිපුරත් එක්ක තියෙනවා ඔබට මතක තියාගන්න. අච්චු පොතත් ඔබ පරිශීලනය කරාම ඔබට පැහැදිලි වෙයි වැඩිපුරම මතක තියාගන්න ඕනේ මොනවාද කියලා. ඉතින් වැඩි වුණාට කමක් නැහැ. ඔබ මතක තියාගන්න ඕවා හැම අවස්ථාවකදීම අපිට විභාගවලදී සාදේශීය සාහිත්‍ය විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර ගැන ප්‍රශ්න අහනකොට මේ වැඩිපුර අපි මතක තියාගත්තම අපිට ලේසි. වැදගත් දේත් එක්ක තවත් වටිනා දේ අපි බාහිරවත් එකතු කරගෙන තියෙන්නේ. එතකොට අපිට කිසි බයක් නැතුව හැම දෙයකටම මේ විභාගවලට මුහුණ දෙන්න පුළුවන්. ඔබ සටහන් කරගන්න මේ ටික ඉක්මනට.
පුතේ ඉක්මනට සටහන් කරගන්න. ඉවර වෙලා මට කියන්න. ලියලා ඉවරයි සර්. අනිත් දරුවොත් ඉවරද? නෑ සර්. ඉක්මනට ඉවරලා කියන්නකෝ පුතේ. හරි සර්. හරි අපි බලමු එහෙනම් ඉතුරු ටික. දැන් ඔයගොල්ලන්ට පැහැදිලිද? මොන හරි තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. කිසි ගැටලුවක් නැහැ. ඕන ප්‍රශ්නයක් අහන්න. දැන් දේශීය සාහිත්‍ය මූලාශ්‍ර අපි කතා කරා. විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර ගැන අපි කතා කරා. මොන හරි තව ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් ඕගොල්ලන්ට. කිසි ප්‍රශ්නයක් නැහැ පුතේ. තියෙනවද ප්‍රහාර ප්‍රශ්න මේ සම්බන්ධයෙන්? කියන්නේ සාහිත්‍ය මූලාශ්‍රය සම්බන්ධයෙන්. හරි. එහෙනම් අපි දැන් මේ පොදුවේ සාහිත්‍ය මූලාශ්‍ර අපි අධ්‍යයනය කරනකොට ඉගෙන ගන්නකොට මේ සාහිත්‍ය මූලාශ්‍ර තියෙන ඉතිහාසගත තොරතුරුනේ. ඉතිහාසය ඇත්තටම වෙනස් වෙන්නෙත් නැහැ. හැබැයි ලියලා තියෙන දේ වෙනස් වෙන්න පුළුවන්. වෙච්ච දේ වෙනස් වෙන්නේ නැහැනේ. හැබැයි ලියලා තියෙන දේ වෙනස් වෙන්න පුළුවන්. එක පොතක තියෙන දෙයක් තව පොතක වෙනස් විදිහට තියෙන්න පුළුවන්. ඒ සිදුවීමම වෙනස් ආකාරයෙන් තියෙන්න පුළුවන්. වැරදිකාරයෙක්ව නිවැරදි කරලා නිවැරදිකාරයෙක්ව ආය වැරදි කරලා එහෙම සම්බන්ධ වෙලා තියෙන එහෙම ග්‍රන්ථ තියෙන්න පුළුවන්. එතකොට අපි සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනය කරනකොට සැලකිලිමත් විය යුතු කරුණු කිහිපයක් තියෙනවා. සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනය කරද්දී සැලකිලිමත් විය යුතු කරුණු කිහිපයක් තියෙනවා. අපි ඒ මොනවාද කියලා හඳුනාගමු. ලියාගන්න. සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනය කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු. හරි පුතේ. අපි එකින් එක බලමු හඳුනාගමු මොනවාද මේ සාහිත්‍ය මූලාශ්‍රය අධ්‍යයනය කරද්දී අපි සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු මොනවාද කියලා අපි බලමු. පළවෙනි එක තමයි කතුවරයා. රචනා කරන ලද කතුවරයා. කතුවරයා මොන වගේ කෙනෙක්ද කියලා අපි බලන්න ඕනේ හැම වෙලේම. මොකද හිතන්න මෙහෙම දෙයක්. ලංකාවට ආපු ආක්‍රමණිකයෙක් පොතක් ලියනවා. එතකොට එයාගේ පැත්තෙන් නිවැරදි දේවල් දාලා ලංකාවේ රජවරුන් ගැන වැරදි ලියලා ලංකාවේ මිනිස්සු ගැන වැරදි ලියලා පොතක් රචනා කරාම අපි ඒක මූලාශ්‍ර වලට එකතු කරගත්තොත් එහෙම ඒකේ ගොඩාක් වැරදි නම් තියෙන්නේ අපේ ඉතිහාසය සම්පූර්ණයෙන්ම කන පිට හැරෙනවා. නිසා අපි හැම වෙලේම කතුවරයා කවුද කියලා බලන්න ඕනේ. ලියවුණු කාලය දෙවැනි එක. ලියවුණු කාලය. හරි මම එදා පන්තියේදී පුතේ කිව්වද අපි සාහිත්‍ය මූලාශ්‍රයක් දේශීය හෝ වේවා විදේශීය හෝ වේවා මොන යුගයේ සිට මොන යුගය දක්වා ලියවුණු කෘතිද අපි සාහිත්‍ය මූලාශ්‍රවල ඉතිහාසයේදී අධ්‍යයනයට යොදාගන්නේ. මතකද ඔයගොල්ලන්ට කියන්න බලන්න මතක තියෙනවා නම් අනුරාධපුරයේ ඉඳන්
මොන යුගයේ දක්වා ලියවුණු ඒවාද අපි ඉතිහාසයේදී සාහිත්‍ය කෘති ලෙස අධ්‍යයනයට යොදා ගන්න. ඒ යුගයෙන් එහාට ලියවුණු ඒවා අපි ගන්නෙ නැහැ. දැන් මෑතකදී ලියපු ඒවා ගන්නෙ නැහැ. 2019 20 ලියපුවා අපි ඉතිහාසය තුළ සාහිත්‍ය මූලාශ්‍ර ලෙස ගන්නෙ නැහැ. අනුරාධපුරයේ සිට මොන යුගයේ වෙනකන් ලියපුවද අපි සාමාන්‍යයෙන් සාහිත්‍ය මූලාශ්‍ර ලෙස ගන්නෙ දන්නවද ඔයගොල්ලෝ? පුතේ අනුරාධපුරයේ සිට මහනුවර යුගය දක්වා ලියවුණු සාහිත්‍ය මූලාශ්‍රය දේශීය වෙන්න පුළුවන් විදේශීය වෙන්න පුළුවන් ඒවා තමයි අපි ඉතිහාසයේදී සාහිත්‍ය මූලාශ්‍රය ලෙස සලකන්නේ. එතකොට මහනුවර යුගයෙන් පසු කාලයේ ලියවුණු ග්‍රන්ථයක් තියෙනවා නම් අපි එකතු කරගන්නේ නැහැ. ඒ කාලය ගැන අපි හැම වෙලෙම සැලකිලිමත් වෙනවා. ලියවුණු කාලය වැදගත් වෙනවා. ඒ නිසා සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනයේදී ලියවුණු කාලයත් ඉතාම වැදගත්. ඒ වගේම කතුවරයාගේ අරමුණු මොන අරමුණින්ද මේ ග්‍රන්ථය රචනා කරලා තියෙන්නේ. දැන් ගොඩක් ග්‍රන්ථවල අරමුණයි පුරාණ ග්‍රන්ථවල අරමුණත ඉස්සෙල්ලාම සඳහන් කරලා තියෙනවා. එතකොට මේ මහාවංශය ගත්තොත් මහාවංශයේ මුල් කොටසේ අරමුණ හරි ලස්සනට මහානාම හිමියන් දික්සඳ සෙනවියා පිරිවනේ විසූ මහානාම හිමියන් සටහන් කරලා තියෙනවා. මොකක්ද අරමුණ? මිනිසුන්ගේ සිත්වල පහන් සංවේගය ඇති කිරීම සඳහා තමයි මහාවංශය රචනා කරලා තියෙන්නේ. මහානාම හිමියන්ම තමයි ඒ මුල් රචකයාම තමයි එහි සඳහන් කරන්නේ අරමුණ. එතකොට ඇයි මොන හේතුව නිසාද මේක ලිව්වේ කියන එක අපි දැනගන්න. කාට හරි බනින්නද? කාට හරි දොස් කියන්නද? නැත්නම් වෙන මොකක් හරි මේ සම්පූර්ණයෙන්ම දේශපාලනය කනපිට හැරවීමේ බලාපොරොත්තුවෙන්ද මේ හැමදේම අපි දැනගන්න. එතකොට තමයි අපිට හරි තර්කානුකූලව මේ විෂය අධ්‍යයනය කරන්න පුළුවන් වෙන්නේ, හැකියාව ලැබෙන්නේ. ඒ නිසා රචකයාගේ කතුවරයාගේ අරමුණු අපිට ගොඩක් වැදගත් එකක් සටහන් කරගන්න. ඒ වගේම තව වැදගත් එකක් තමයි හතරවෙනි එක කරුණු සපයාගත් ආකාරය. කරුණු සපයාගත් ආකාරය. දැන් පුතාලා දන්නවනේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර ගැන අපි කතා කරත් මේ විදේශීය සාහිත්‍ය මූලාශ්‍රවලත් කොටස් දෙකක් තියෙනවනේ. ලංකාවට පැමිණිලා ග්‍රන්ථ රචනා කරපු අය ඉන්නවා. ඒ වගේම ලංකාවට නොපැමිණ වෙනත් අයගෙන් තොරතුරු වසා දැනගෙන ග්‍රන්ථ රචනා කරපු අයත් ඉන්නවා විදේශීය සාහිත්‍ය මූලාශ්‍ර ගැන කතා කරන්නේ. එතකොට අපි කාගේවද වැඩිපුරම විශ්වාස කරන්නේ කියන එක අපිට හිතන්න වෙනවා. අපි හැම වෙලේම උත්සාහ කරන්න ඕනේ තර්කානුකූල වෙන්න. මේ විෂයෙන් අපිට ලැබෙන මහඟු ප්‍රඥාවක් ඒ. තර්කානුකූල බව. මේක හරිද? මෙයා කියන දේ ඇත්තද? එතකොට වෙන කෙනෙක් තව එකක් කියනවා ඒකද ඇත්ත. අපි හැම වෙලේම දැන් ඉතිහාසය කියන්නේ පුතේ මත එක්ක ගොඩනැගෙන විෂයක්නේ. විවිධ මත විද්වතුන් එක එක මත පළ කරනවා. ඒතකොට මේ මත එක්ක අපි ගැටිලා අපි හරියටම පොදු මතයක් ගොඩනගා ගන්න ඕනේ. මේක තමයි ඇත්ත කියලා. එතකොට මේ සාහිත්‍ය මූලාශ්‍ර ගැන කතා කරද්දී රචකයා මොන අරමුණින්ද මේක ලිව්වේ? ඒ වගේම කරුණු සපයාගත්තේ කාගෙන්ද කොහෙන්ද? ඇත්ත මූලාශ්‍රයකින්ද? ඒ මුල් මූලාශ්‍රය බොරුවක්ද ඇත්තක්ද කියලාත් අපි දැනගන්න ඕනේ. අරමුණ වගේම අර කරුණු සපයාගත්ත තැනත් අපි මතක තියාගන්න. ඒකයි විශේෂත්වය මේ සාහිත්‍ය මූලාශ්‍ර අධ්‍යයනයේ. එතකොට කතුවරයා ලියවුණු කාලය, කතුවරයාගේ අරමුණු, කරුණු සපයාගත් ආකාරය කියන දේවල් හතර අනිවාර්යෙන්ම අපි දැනගෙන ඉන්න ඕනේ සාහිත්‍ය මූලාශ්‍රය අධ්‍යයනය කරලා. හරිනේ? ඒක මතක තියාගන්න ඕනේ. හරි පුතේ. සාහිත්‍ය මූලාශ්‍ර වලින්
අපිට ලැබෙන ප්‍රයෝජනය මොකක්ද? අපි ඒකත් ඇත්තටම දැනගත යුතු කාරණාවක්. සාහිත්‍ය මූලාශ්‍ර වලින් අපිට ප්‍රයෝජන තියෙනවාද? ඒ ප්‍රයෝජන මොනවාද කියන එක අපි ඇත්තටම දැනගන්න ඕනේ කාරණාවක්. එතකොට සාහිත්‍ය මූලාශ්‍ර වලින් ලැබෙන ප්‍රයෝජන ගැන කතා කරද්දී අර පුරාවිද්‍යා මූලාශ්‍ර වලට වඩා දීර්ඝ ඉතිහාසයක් අපිට ඉගෙන ගන්න පුළුවන්. ඓතිහාසික කාල අනුපිළිවෙල සකස් කරගන්න පුළුවන් එක විශේෂ දෙයක්. අපි සටහන් කරන ගමන්ම ලියාගමු. එතකොට ලේසියිනේ. සාහිත්‍ය මූලාශ්‍රවල ප්‍රයෝජන කියලා ඔයාලා ලියාගන්න මාතෘකාව. සාහිත්‍ය මූලාශ්‍රවල ප්‍රයෝජන. හරි, ඒවා අපි එකින් එක ලියන ගමන්ම සාකච්ඡා කරමු. ප්‍රයෝජන මොනවාද කියලා. ඓතිහාසික කාල අනුපිළිවෙල සකස් කර ගැනීමට හැකිවීම. ඓතිහාසික කාල අනුපිළිවෙල සකස් කර ගැනීමට හැකිවීම. එතකොට ඒ අනුපිළිවෙලට අපි උදාහරණයක් විදිහට පන්නුකාභය රජුගේ ඉඳලා මහසේන් රාජ සමය වෙනකන් අධ්‍යයනය කරද්දී ඒ රජවරුන්ගේ කාලය, ඒගොල්ලෝ රජ කරපු කාල වකවානු, සමහර සිදුවීම් වෙච්ච කාල වකවානු අපිට හරි ලස්සනට මහාවංශය කියවලා දීපවංශය කියවලා හඳුනා ගන්න පුළුවන්. එතකොට ඒ කාලය හඳුනා ගැනීමේ පහසුව අපිට සාහිත්‍ය මූලාශ්‍ර වලින් ලැබෙනවා. විවිධ අවධිවල ඊළඟ ප්‍රයෝජනෙ ලියා ගන්නකෝ. විවිධ අවධිවල දේශපාලන ක්‍රමාදාල ලියා ගන්න. දේශපාලන ආර්ථික සමාජ සංස්කෘතික කටයුතු පිළිබඳ තොරතුරු ලබා ගැනීමට ඔන්න ඔය දේවල් පුතේ වෙනස් වෙනවා. දැන් දේශපාලන, ආර්ථික, සමාජ සංස්කෘතික කටයුතු සමහර විට යුගයෙන් යුගය වෙනස් වෙන්න පුළුවන්. දැන් දේශපාලනය ගත්තොත් එහෙම ඒ පාලන ක්‍රම වෙනස් වෙන්න පුළුවන් සමහර වෙලාවට පොඩි වෙනස්කම් එක්ක. රාජ්‍ය උරුමය ලැබුණු අවස්ථා වෙනස් වෙලා තියෙනවා. පියාගෙන් පුතාට, සහෝදරයාගෙන් සහෝදරයාට තිබුණු ඒ රජරට ශිෂ්ටාචාරයේ ඒ උරුම ක්‍රමය, රාජ්‍ය උරුම සම්ප්‍රදාය තව ඉස්සරහට යද්දි වෙනස් වෙනවා. මවගේ පැත්තෙන්, ඒ කියන්නේ රජුගේ බිසවගේ පැත්තෙන් ඇති වුණු ඒ උරුම සම්ප්‍රදායන් තියෙනවා. ඒ වගේ මව් පාර්ශවයෙන් ලැබුණු අවස්ථා තියෙනවා. ඒ වගේම සමහර වෙලාවට තව දේශපාලනය තුල වෙනස්කම් රැසක් සිදු වුණු අවස්ථා අපිට
හඳුනා ගන්න පුළුවන් විශේෂයෙන්ම අපේ රටේ පැවති ඔය ආක්‍රමණ වලින් පස්සේ විවිධ රටවල් විශේෂයෙන් දකුණු ඉන්දියාවේ චෝල පාලන ක්‍රම ඒ වගේම අපේ ලංකාවට විවිධ අග්නිදිගාසියාව පැත්තෙන් ආපු ඒ ආක්‍රමණ නිසා අපේ ලංකාවේ දේශපාලනයට අලුත් දේවල් එකතු වෙනවා පාලන ක්‍රමවේදයන් වලට. ඒවත් අපිට මේ මූලාශ්‍රයෙන් තමයි ඇත්තටම තොරතුරු හොයාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ආර්ථිකය ගත්තොත් එහෙම ආර්ථිකයත් යුගයෙන් යුගය වෙනස් වුණු දැන් රජරට ශිෂ්ටාචාරය ඒ කියන්නේ අනුරාධපුරයේ සහ පොළොන්නරුවේ තිබුණු ආර්ථික ක්‍රමයට වඩා වෙනස් ආර්ථිකයක් දඹදෙණිය යාපහුව කුරුණෑගල ගම්පොළ කෝට්ටේ කියන යුගවලදී නිතිදිග රාජධානි සමයන්වල පැවතුණා. ඒතර මහනුවර රාජ්‍යෙත් තවත් ඒකට එකතු වුණා තව දේවල් ආර්ථිකය සම්බන්ධයෙන් ගත්තා. ඒ වගේම සංස්කෘතික කටයුතුත් එක ආගම්වල සංස්කෘතීන් විවිධ ජාතීන් නිසා ඇති වුණු සම්බන්ධතා නිසා ඇති වුණු සංස්කෘතීන් පවා වෙනස් වුණා. මේ හැමදේම සාහිත්‍ය මුලාශ්‍ර වලින් අපිට හරි ලස්සනට හඳුනා ගන්න පුළුවන්. තව එකක් ප්‍රයෝජනයක්. එක් මූලාශ්‍රයකින් ලැබෙන තොරතුරක් තවත් මූලාශ්‍රයකින් සනාථ කර ගැනීමට හැකිවීම. එක් මූලාශ්‍රයකින් ලැබෙන තොරතුරක් තවත් මූලාශ්‍රයකින් සනාථ කර ගැනීමට හැකිවීම. මහා වංශයේ පුතේ ගොඩාක් තොරතුරු තියෙනවානේ විවිධ දේවල් ආගමික පැත්ත වැඩි ඒ වුණාට ඒකටම බැඳුණු තවත් තොරතුරු රැසක් තියෙනවානේ. එක්තරා කාලයකදී මහා වංශයේන තොරතුරු සමහර තොරතුරු වලට බලපෑම් ඇති වුණා විදේශීය බලපෑම් ඇති වුණා. සමහර පුද්ගලයෝ කිව්වා මේ මහා වංශයේ තියෙන සමහර දේවල් බොරු. ඒ අතර එකක් තමයි මම කියන්නේ එහෙම කියපු ඒවා විවේචනාපු ඒවා මේ කියන්නේ එකක් තමයි මේ දසමහා යෝධයෝ ගැන මහා වංශයේන තොරතුරු බොරු කියලා සමහර බලපෑම් ඇති වෙන්න පටන් ගත්තා මහා වංශයට. ඒ වුණත් දසමහා යෝධයන් පිළිබඳ තොරතුරු සෙල්ලිපි වලින් ලැබිලා තියෙනවා. ඊට සමකාලීනව තවත් මූලාශ්‍ර ලැබුණා දසමහා යෝධයන් ගැන සඳහන් සෙල්ලිපි. දැන් මම එක උදාහරණයක් කියන්නම් මේ ඔය ලෙන් පූජා කිරීමේදී නම සඳහන් කරනවා පියාගේ නම සඳහන් කරනවා එහෙම සඳහනක් කරාම අපිට හඳුනා ගන්න පුළුවන් මේ සෙල්ලිපිය කවුද පූජා කරලා තියෙන්නේ භික්ෂුන් වහන්සේලාට මේ ලෙන් ලිපි පූජා කරපු අවස්ථාවන් සම්බන්ධයෙන්. එහෙම එකක් තියෙනවා. පරුමක නදික පුත පරුමක මිතශලෙනේ අගත අනගත චතුදිශ ශගෂ දිනේ. පරුමක නදික පුත පරුමක මිතශලෙනේ අගත අනගත චතුදිශ ශගෂ දිනේ. නදිකගේ පුතාවන මිතශ ඒ කියන්නේ මිත්‍ර එහෙම නැත්නම් නන්දි මිත්‍ර. නන්දි මිත්‍රගේ ලෙන ආවා වූද නොආවා වූද සතර දිශාවෙන් එන සංඝයා වහන්සේලාට පූජා කරන ලදී. නන්දි මිත්‍ර කියන්නේ දසමහා යෝධයන්ගේ ප්‍රධානියා සේනාවේ ප්‍රධානියා. එතකොට ඒ එකක් විතරයි ඔහු ගැන සඳහන් වෙන තව බොහෝ සෙල්ලිපි වලින් තොරතුරු ලැබෙනවා. ඒ වගේම තවත් යෝධයන් කිහිප දෙනෙක්ගේම තොරතුරු ලැබෙනවා සෙල්ලිපි වලින්. එතකොට මහා වංශයේ මේ දසමහා යෝධයන් ගැන බොරුවක් තියෙනවා නම් සෙල්ලිපි වල තියෙන දේ බොරුයි කියන්න අපිට බැහැ. සෙල්ලිපි කියන්නේ සමකාලීන දෙයක්. ඒ කියන්නේ දැන් දසමහා යෝධයෝ හිටියනම් දසමහා යෝධයෝ ජීවත් වෙලා ඉන්න කාලෙදිම තමයි ඒ ශිලාලේඛනයක් නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට සමකාලීනයි කියන්නේ ඒකයි. එතකොට අපිට සාහිත්‍ය මූලාශ්‍රවල තියෙන දේ සෙල්ලිපි වලින් තහවුරු වුණාම සාහිත්‍ය මූලාශ්‍රය සත්‍ය තොරතුරු සඳහන් දෙයක් විදිහට අපිට පැහැදිලි. ඒවා මේ සාහිත්‍ය මූලාශ්‍රවල තියෙන වටිනාකම.
තව එකක් ලියා ගන්න. තව ප්‍රයෝජනයක්. රටක විදේශීය සබඳතා අධ්‍යයනය කිරීමට හැකිවීම. රටක විදේශ සබඳතා අධ්‍යයනය කිරීමට හැකිවීම. ඒවා ගොඩක් ඉතින් විදේශ මූලාශ්‍ර සඳහන් වන දේවල් තමයි. ඒ වලින් අපිට විදේශ සම්බන්ධතා, වෙළඳාම, සංස්කෘතික සම්බන්ධතා වගේ දේවල් බොහෝසේ හඳුනා ගන්න පුළුවන්. හරි පුතේ. ඉතින් මේ දේශීය විදේශීය වශයෙන් අප රටේ ඉතිහාසය ඉගෙන ගන්න තියෙන මූලාශ්‍ර බොහෝමයක්. තව බොහෝමයක් තියෙනවා. අපිට 10 ශ්‍රේණියේදී ওই ටික තමයි ඉතින් මතක තියාගන්න තියෙන්නේ. ඒ වලින් අපිට මේ මූලාශ්‍ර පිළිබඳව, සාහිත්‍ය මූලාශ්‍ර පිළිබඳව යම් දැනීමක්, අවබෝධයක් ලබා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ අපි යනවා ඊළඟ මූලාශ්‍ර වර්ගයට. මොකද්ද මේ මූලාශ්‍ර වර්ගය? පුරාවිද්‍යා මූලාශ්‍රය. පුරාවිද්‍යා මූලාශ්‍රය. පුරාවිද්‍යා මූලාශ්‍රය ගැන කතා කරද්දී විශේෂයෙන්ම අපිට වැදගත් වන දේවල්, අපි දැකලා තියෙන දේවල්, අපි ගොඩක් වෙලාවට ඔය අධ්‍යාපන චාරිකා යනවා නම් අනුරාධපුර, පොළොන්නරුව, දඹදෙණිය, යාපහුව, එතකොට කුරුණෑගල, ගම්පොළ ඒ පැත්තේ යනවා නම් ඉතින් ඒව නම් නටබුන් බොහොම අඩුයි. ගම්පොළ නම් තියෙනවා. කොට්ටේ රාජ්‍යයේත් අද වෙනකොට නටබුන් නාගරීකරණය නිසා නැති වෙලා ගිහිල්ලා බොහෝසේ පුරාවිද්‍යාත්මක වටිනාකම නැති වෙලා ගිහිල්ලා. මහනුවර යනවා ඉතින් දළදා මාලිගාවට තමයි ගොඩක්ම අපි යන්නේ. ගම්පොළ ඒ වටේ ඔක්කොම එකට යන්න පුළුවන් ප්‍රදේශ. ඉතින් ඔය හැම එකක්ම අපේ රටේ පුරාවිද්‍යා මූලාශ්‍රය. අනුරාධපුරේ ගියොත් එහෙම අපි දැන් යන්නේ වටමස්ථාන වගේ තැන්වල මේ වන්දනාමාන කරන්න හෝ දකින්නනේ. නැත්නම් දැනුමක් ලබා ගන්නනේ. ඉතින් ඊටත් වඩා එහා ගිය මේ ගොඩාක් වපසරියක විහිදුණු පුරාවිද්‍යා මූලාශ්‍ර රැසක් අපේ ලංකාවේ තියෙනවා. සමහර අපි දන්නේ නැති සැඟවුණු තැන් පවා බොහෝසෙයින් තියෙන සෙල්ලිපි තියෙනවා. ඒ කියන්නේ කිසිම තැනකින් හොයාගන්න බැරි තොරතුරක් ඔය කොයි හරි හැංගිලා තියෙනවා නම් තැනකින් අපිට මේ හොයාගන්න පුළුවන් මේ තොරතුරු අනිත් මූලාශ්‍ර වලටවත් සඳහන් කරන්න බැරි වුණු ඒවා. හරි, ඉතින් මේ පුරාවිද්‍යා මූලාශ්‍රය. පුරාවිද්‍යා මූලාශ්‍රය කියලා කියන්නේ ඒ වගේ වටිනාකමක් තියෙන දෙයක්. සාහිත්‍ය මූලාශ්‍රයකට වඩා පුරාවිද්‍යා මූලාශ්‍රය පුතේ සත්‍ය බවින් වැඩි. මොකද සමකාලීන නිසා පුරාවිද්‍යා මූලාශ්‍රය සත්‍ය බවින් වැඩි. සමකාලීනයි කියලා කියන්නේ රජ කෙනෙක් ඉන්නවා නම් ඒ රජු ජීවත් වුණු කාලෙම නිර්මාණය කරපු එක සෙල්ලිපියක් හෝ වේවා, විහාරයක් හෝ වේවා. ඒ නිසා ඒක තුලින් ලබා ගන්න පුළුවන් තොරතුරු ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඒ වුණාට සත්‍ය බවින් වැඩි. ඒකයි විශේෂත්වයේ පුරාවිද්‍යා මූලාශ්‍රවල. පුරාවිද්‍යා මූලාශ්‍රය කියලා අපි මුලින්ම මාතෘකාව සටහන් කරගමු. පුරාවිද්‍යා මූලාශ්‍රය හරි පුතේ. පුරාවිද්‍යා මූලාශ්‍රය කියන්නේ අභිලේඛන, සෙල්ලිපි, දැන් අභිලේඛන කිව්වම සෙල්ලිපි, බිත්තිවල ලියපු ලේඛන, එතකොට තඹපත්, රන්පත්, ලී පලකවල ලියපුවා, මැටි පුවරු, භාජන, මේ හැම එකක්ම අයිති වෙනවා. එතකොට අභිලේඛන කාසි නටබුන් විදිහට ප්‍රධාන වශයෙන් පුරාවිද්‍යා මූලාශ්‍ර කොටස් දෙකකට බෙදන්න පුළුවන් අපිට. හරි, පුරාවිද්‍යා මූලාශ්‍රය කියලා මාතෘකාව ලියාගෙන ඒ කොටස් තුන ලියා ගන්නකො. අභිලේඛන, කාසි, නටබුන්.
අභිලේඛන කාසි නටබුන්. නටබුන් ඇතුළෙත් තියෙනවා තව චිත්‍ර මූර්ති කැටයම් ඒවා අපි අන්තිමට ඉගෙන ගමු. ඔන්න ලියාගන්න නටබුන් වලත් බෙදෙන කොටස් තියෙනවා චිත්‍ර මූර්ති කැටයම් කියලා. හරි. අභිලේඛන කාසි නටබුන් බෙදෙනවා චිත්‍ර මූර්ති කැටයම් ලෙස. හරි පුතේ. එතකොට අභිලේඛන කියලා කියන්නේ අපි ඉස්සෙල්ලා කතා කළා වගේ ශිලා ලේඛනය කියන්නේ ගල් මත ලියපු අයවත් කොටස් වලට බෙදෙනවා. අපි කතා කරමු මොනවද කියලා. බිත්ති, තඹ තහඩු, රන් තහඩු, දැව, මැටි පුවරු, භාජනවල ලියු ලේඛන අපිට මේ විදිහට ගන්න පුළුවන්. හරි. එතකොට අභිලේඛන කියලා මාතෘකාව ලියා ගන්න. අභිලේඛන අභිලේඛනයක් කියන්නේ පුතේ කොලේක නෙමෙයි, පොතක නෙමෙයි, පුස්කොළ පොතක නෙමෙයි ලියලා තියෙන්නේ. හැබැයි වෙන යම් ද්‍රව්‍යයක, ගලක, බිත්තියක, දැන් සමහරලාට ඔය පන්තිවල ටියුෂන් ක්ලාස් වල නේද? ඉස්කෝලේත් ලියනවත් දන්නේ නැහැ. ඔය ඩෙස් වලත් එහෙම ලියන ටිපෙස් කරනවා. ඒ ඩෙස් එහෙම ගන්න දෙයක් නැහැ නේ. ගොඩක් තැන්වල නේ. මගේ ඩෙස් එක කියලා හඳුනා ගන්න නම් ලියනවා. ඔය තියෙනවා නේ. එතකොට ඒ කාලේ ඉතින් එහෙම දේවල් නෙමෙයි යම්කිසි වටිනාකමක් තියෙන දේවල් තමයි දැන් බිත්තියක ලියුවොත් එහෙම මොකක් හරි වටින දෙයක්. දැන් වගේ කුරුටු ගන්න ඒ කාලේ තිබුණේ කුරුටු ගී. ඒකත් වටිනාකමක් තියෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන අපි කතා කරමු. එතකොට ශිලාලේඛන ගත්තොත් එහෙම නිශ්ශංකමල්ල රජතුමාගේ ගල්පොත සෙල්ලිපිය ඊටාම වැදගත්. අපි ඉගෙන කතා කරමු ඉස්සරහට. බිත්ති සීගිරි කුරුටු ගී වැදගත් වෙනවා 600කට වඩා වැඩි ප්‍රමාණයක් තිබිලා තියෙනවා. සේරණත් පරණවිතාන මහතා තමයි කියෙව්වේ සීගිරි කුරුටු ගී. තඹ තහඩු කියන්නේ අර අඬබෙර කරුවෙක් දවුලක් අරගෙන මේ පණිවිඩ හුවමාරු ක්‍රමයක්නේ අතීතයේ තිබුණු පුරාණ කාලේ දවුල අරගෙන ගිහිල්ලා අසව් කියලා ගහුවන් පස්සේ මිනිස්සු එතනට එකතු වෙනවා. ඊට පස්සේ ඒ පණිවිඩය ලියලා තියෙන පත්‍රය දිගෑරලා කියවනවා. ඒ පත්‍රය තඹ වලින් වෙන්න පුළුවන්, රන් වලින් වෙන්න පුළුවන් නිර්මාණය කරලා තිබුණේ. අන්න එහෙම පත්‍ර දෙකක් තමයි. එකක් තඹ වලින් නිම කරන ලද පනා කඩුව තඹ සන්නස පළමුණු විජයබාරතුමාගේ කුඩා කාලය ගැන සහ එතුමාට රජ වෙන්නට උදව් කරපු සිත්නාරබිම් මුදල්නා පිළිබඳව සඳහන් වෙනවා. ඒ වගේම රන් තහඩුවක් ගත්තොත් එහෙම වල්ලිපුරම් රන්පත වසභ රජතුමා අනුරාධපුර රාජ්‍ය පාලනය කරන ගමන් යාපනයක් පාලනය කරලා තියෙනවා. ඒකට පත් කරලා තියෙනවා ඍෂිගිරි කියලා ඇමතිවරයෙක්. ඒ ඍෂිගිරි ඇමතිවරයා ප්‍රියංගුක තිස්ස කියලා විහාරස්ථානයක් ඉදි කරලා තියෙනවා. නකදිව නාගදීපය කියලා කියනවා අපි නකදිව. ඉතින් ඒ තොරතුරු හොයාගන්න පුළුවන් අපිට ඒ මූලාශ්‍රමකින්. එතකොට දැව ගත්තොත් එහෙම දැව කැටයම් වලට ප්‍රසිද්ධම දේවාලය තමයි ඇම්බැක්කේ දේවාලය. ඒවල සමහර සටහන් තියෙනවා මේ ඒ කැටයම් වගේම. මැටි පුවරු ගත්තොත් එහෙම උල්ලු ගඩොල් වල ලියෝ යකුරු වගේ දේවල් අපිට වැදගත් වෙනවා. භාජනවලත් සමහර අකුරු තියෙනවා. හරි මේ අභිලේඛන කියන්නේ අන්න ඔය වගේ දේවල් වල ලේඛනයක් තමයි. හැබැයි ලියලා තියෙන ද්‍රව්‍ය අමුද්‍රව්‍ය වෙනස්. මොකක් හරි වෙන දෙයක තමයි ලියලා තියෙන්නේ. කොලේක පොතක නෙමෙයි. ඒවා අභිලේඛන. ඒවා ටික ටක් ගාලා සටහන් කරගන්න.
පුතේ ඉවරද? ඉවරයි සර්. හරි බලමු ඊළඟට. යන්න. හරි අභිලේඛනවල වැදගත්ම කොටසක් තමයි මේ ශිලාලේඛන කියලා කියන්නේ. ඒතර මේ ශිලාලේඛන අපි ගත්තොත් එහෙම ඒවත් කොටස් වලට බෙදෙනවා ලෙන් ලිපි, ගිරි ලිපි, ටැම් ලිපි, පුවරු ලිපි, ආසන ලිපි කියලා. එතකොට අපි ඒවා මොනවද කියලාත් හරියට බලාගමු. ලෙන් ලිපි කියලා කියන්නේ ගල් වෙන්නල කටාරම අසල ලියන ලද ලිපි. ඒ මොකක්ද කියලා මම ඉස්සරහට ඔයගලන්ට ඊළඟ එකේදී කියලා දෙන්නම් අද දවසේ. ගිරි ලිපි ඒ කියන්නේ ගල් තලාවල ලියන ලද ලේඛන. ටැම් ලිපි කියලා කියන්නේ ගල් කණුවල ලියූ ඒවා. පුවරු ලිපි කියන්නේ ගල් පුවරුවල. ආසන ලිපි කියලා කියන්නේ මල් ආසන. ඒ කියන්නේ බුදුන් වහන්සේගේ බුද්ධ ප්‍රතිමා ඉදිරියේ තියෙනවා මල් තියන් පූජා කරන්න. ඒ වගේම පහන් පූජාවන් කරන්න, ඒ වගේම සුවඳ දුම් පූජා කරන්න තැනක් වෙනවා. ඉස්සරහ තියෙන. එතකොට ඒ ගල් පුවරු වල තමයි සමහර අකුරු ලේඛන සටහන් කරලා තියෙන්නේ. ඒවා ආසන ලිපි කියලා කියනවා. ලෙන් ලිපි, ගිරි ලිපි, ටැම් ලිපි, පුවරු ලිපි, ආසන ලිපි. ලෙන් ලිපි කියලා කියන්නේ ගල් ලෙන් වල කටාරම අසල ලියන ලද ලිපි. මම දැන් කියලා දෙන්නම් කටාරම කියන්නේ මොකක්ද? මොන වගේ වැකියක්ද ඒකේ සටහන් කරන්න කියලා. ගිරි ලිපි කියන්නේ ගල් තලාවල ලියන ඒවා. ටැම් ලිපි කියලා කියන්නේ ගල් කණු. ටැම් කියලා කියන්නේ කණු වල. පුවරු ලිපි කියන්නේ ගල් පුවරු වල ලියූ ලේඛන. ආසන ලිපි කියලා කියන්නේ මල් ආසන ඒ මත පැත්තෙන් හෝ යටින් හෝ ලියපු ඒවා ටිකත් ලියාගෙන ඉස්සෙල්ලාම ලියා ගන්න ශිලාලේඛන කියලා මාතෘකාව. ඒ යටතේ තමයි ලියන්නේ. ශිලාලේඛන.
ඉවරද පුතේ? ඔව් සර්. හැමෝම ඉවරද? හරි සර්. හරි. හරි පුතේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ තමයි ලංකාවේ දීර්ඝතම ලේඛනයක් විදිහට ඒ කියන්නේ අභිලේඛනයක් විදිහට තියෙන ලිපිය ගල්පොත සෙල් ලිපිය මේක ප්‍රමාණයෙන් නෙමෙයි ඒකේ තියෙන මේකේ අකුරුම විතරක් තියෙනවා 4000 ගාණක් ඒ නිසා තමයි මේක වැදගත් වෙන්නේ දිගම සෙල් ලිපිය විදිහට ඒ වගේම කීර්තිශ්‍රී නිශ්ශංකමල්ල රජතුමා විසින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ පොළොන්නරුවේ තමයි පිහිටලා තියෙන්නේ මේක පුවරු ලිපියක් එකක් විශේෂ දෙයක් විදිහට මතක තියාගන්න එතකොට මේ ගල්පොත සෙල් ලිපිය පුවරු ලිපියක් ඒ වගේම දිගම සෙල් ලිපිය කියලාත් මතක තියාගන්න ලේඛනයක් විදිහට වැදගත් වෙන අභිලේඛනවල දිගම සෙල් ලිපිය හරි පුතේ ඉතින් අභිලේඛන ගැන කතා කරනකොට ඔය ශිලාලේඛන ඉතාම වැදගත් වෙනවා ඒ වලින් අපිට හඳුනා ගන්න පුළුවන් විශේෂ දේවල් මොනවාද කියලාත් අපි පොඩ්ඩක් සටහන් කරගමු විශේෂයෙන්ම ක්‍රිස්තු පූර්ව දෙවන සියවසේ සිට මහනුවර රාජ්‍ය අවසානයේ දක්වාම ශිලාලේඛන ලිවීම අඛණ්ඩව පැවතුණා ඒක වැදගත්ම දෙයක් විශේෂයෙන්ම වෙළඳ නීති වැරදිකරුවන්ට සමාව දීම ඒ වගේම ආගමික තොරතුරු ඔය වගේ බොහෝ දේවල් මේ සෙල් ලිපිවල සඳහන් වෙනවා මෙහෙම ලියාගන්නකෝ ශිලාලේඛනවල ඇතුළත් තොරතුරු කිහිපයක් ශිලාලේඛනවල ඇතුළත් තොරතුරු කිහිපයක් හරි ඒවට ටික යටින් යට ලියාගන්න විහාරාරාමවලට ගම්බිම් පිදීම විහාරාරාමවලට ගම්බිම් පිදීම විහාරාරාම පාලනය විහාරාරාම පාලනය රජයේ නීති මහජනයාට දැනුම් දීම
රජයේ නීති මහජනයාට දැනුම් දීම. බදු අය කිරීම හා වෙළඳාම. බදු අය කිරීම හා වෙළඳාම. බදු අය කිරීම හා වෙළඳාම. වැරදිකරුවන්ට සමාව දීම. වැරදිකරුවන්ට සමාව දීම. පුද්ගලයන්ගේ සේවය ඇගයීම. පුද්ගලයන්ගේ සේවය ඇගයීම. හරි පුතේ, ඒ වගේ බොහෝ තොරතුරු ඒ කිහිපයක් විතරයි ශිලාලේඛන වලින් අපිට හඳුනා ගන්න පුළුවන්. හරි, අපි ඊට පස්සේ කතා කරමු මේ ලෙන් ලිපිත් තියෙනවා අපිට කතා කරන්න තව ඉදිරියේදී ලෙන් ලිපි ගැන මම කියලා දෙන්නම්. කටාරම කියන්නේ මොකක්ද කියලා දෙන්නම්. ඒ හැමදේම එක්ක අපි කතා කරමු මේ මූලාශ්‍ර පුරාවිද්‍යා මූලාශ්‍ර ගැන තව දුරටත්. ඊට පස්සේ අපිට ඉතිහාසය ඉගෙනීමේ ප්‍රයෝජන, ඒ වගේම පුරාවස්තු රැක ගැනීමේ අගය පිළිබඳව අපිට කතා කරන්න තියෙනවා මේ පාඩමේ. ඉතින් තව බොහෝ දේවල් තියෙනවා. මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔබට සාකච්ඡා කරන්න පුළුවන් මේ වෙලාවේදී. හරි, ඉතින් අපි අද දවසේ 10 ශ්‍රේණියේ පළවෙනි පාඩමේ කොටස කරලා අවසන් කරනවා පන්තිය. එහෙනම් සියලු දෙනාටම කියන්න තියෙන්නේ හොඳට පාඩම් කරන්න මහන්සි වෙන්න. පටන් ගත්තා කියලා පටන් ගත්ත ගමන්මනේ මහන්සි වෙන්න ඕනේ නැහැ නේ කියලා හිතන්න එපා. මහන්සි වුණොත් තමයි ප්‍රතිඵලේ හොඳ වෙන්නේ. එහෙනම් පුතේ අපි ඊළඟ දවසේ හම්බ වෙමු. ආයිබෝවන් සියලු දෙනාටම. ආයිබෝවන්.